Hello and welcome everyone. කලින් වීඩියෝ එකේදී අපි කතා කරා සිස්ටම් ලෙසන් එකේදී grade 11 වල සිස්ටම් ඉන්ෆර්මේෂන් සිස්ටම් ලෙසන් එකේ බේසික් දේවල් ටික. එතකොට අපි ඒකෙදී කතා කරා ඉන්ෆර්මේෂන් සිස්ටම් එකක් කියන්නේ මොකද්ද, සිස්ටම් එකක් කියන්නේ මොකද්ද කියන ඒවා ගැන කතා කරා. එතකොට අපි ඒකෙදී කතා කරා ඉන්ෆර්මේෂන් සිස්ටම් එකක් කියලා කියන්නේ data process කරලා ඉන්ෆර්මේෂන් ගන්න පුළුවන් සිස්ටම් එකක් කියලා අපි කිව්වා. ඉන්ෆර්මේෂන් සිස්ටම් එකක් කියන්නේ මොකක්ද කියන එක යටතේදී. එතකොට අපි දැන් මෙතනදී ඊළඟට අපි කතා කරන්න යන්නේ ඩිෆරන්ස් එක මැනුවල් සිස්ටම් කියන්නේ මොකක්ද, ඊට පස්සේ කම්පියුටර් බේස් සිස්ටම් ඉන්ෆර්මේෂන් සිස්ටම් කියන්නේ මොකක්ද කියන එක ගැන. එතකොට මෙතනදී මම ඔයාලට grade 11 ටෙක්ස්ට් බුක් එක යූස් කරන්නේ මොකද මේකේ තියරි කොටස් වෙන නිසා මේකදී මම ටෙක්ස්ට් බුක් එකම යූස් කරනවා. මොකද එතකොට අපිට මේක ලේසි තේරුම් ගන්න. ඒත් එක මම මෙතන ඉංග්‍රීසි මීඩියම් නෝට් එක යූස් කරාට මේක සිංහලෙන් පැහැදිලි කරලා දෙනවා. එතකොට ඔයාලට සිංහල මීඩියම් ස්ටුඩන්ට් කෙනෙකුට උනත් මේ දේවල් පහසුවෙන් තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ ටෙක්නිකල් ඉංග්‍රීසි වර්ඩ් ඉගෙන ගන්න පුළුවන් සිංහල මීඩියම් ස්ටුඩන්ට් කෙනෙකුට උනත් ඒත් එකම ඉංග්‍රීසි මීඩියම් ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයා එතකොට මේවා පැහැදිලිව ඔයාලට ලැන්ග්වේජ් එක ප්‍රශ්නයක් කරගන්න දෝ පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නම් ඔයාලට අපේ WhatsApp support service එක යූස් කරන්න පුළුවන්. ඒත් එකම Ninaro ස්ටුඩන්ට්ස් ලට totally free ඒ අපේ premium service එක යූස් කරන්න පුළුවන්. ඕනෙම වෙලාවක message එකක් දාලා ඔයාලට කියන නැත්නම් සෝල් කරගන්න පුළුවන්. ඒත් එක්කම අපේ ඊළඟ දවසේ ක්ලාස් එකට ජොයින් වෙලා මේකේ මේ ලෙසන් එකට දාලා වයිව ටෙස්ට් එකට පාර්ටිසිපේට් වෙලා ඔයාලගේ තියෙන අඩුපාඩු ඒ වගේ දේවල් හදාගෙන ඉක්මනටම ලකුණු ඒ කියන්නේ වේගෙන් ප්‍රශ්න වලට උත්තර ලියන විදිය ඒ දේවල් හරියට අවබෝධ කරගෙන 90+ ඒ රිසල්ට් එකකට යන්න පුළුවන්. හරි අපි බලමු මැනුවල් සිස්ටම් එකක් කියන්නේ මොකක්ද කියලා. ඒතකොට මැනුවල් සිස්ටම් එකක් ගත්තොත් ඒකෙදී ගොඩක් processes වෙන්නේ මැනුවලි. එක්සැම්පල් එකක් විදිහට අපිට ගන්න පුළුවන් manual student information system එකක්. එතකොට එතෙන්දි කරන්නේ අපි සාමාන්‍ය විදියට ඔය අපි ස්කූල් එක සාමාන්‍යයෙන් කරන විදියට ෆෝම් එකක් ෆිල් කරලා ෆිසිකලි ෆිල් කරලා ඒක සබ්මිට් කරලා ෆයිල් එක දාලා ඒ විස්තර ටික තියලා තියෙනවා. එතකොට ස්ටුඩන්ට් කෙනෙක් මොනවා හරි දෙයක් අචීව් කරොත් ක්‍රීඩා තරඟකින් දිනුවොත් එහෙම නැත්නම් මොනවා හරි මෙඩල් එකක් වගේ ගත්තොත් එහෙම නැත්නම් මොනවා හරි කතික තරඟකින් එහෙම නැත්නම් මොනවා හරි ඉස්කෝලේ තියෙන ඉවෙන්ට් එකකින් දිනුවොත් එතකොට ඒවට දාලා ඉන්ෆර්මේෂන් උත් ඒ ඩේටාත් අදාළ ෆයිල් එකට ඇඩ් කරනවා. එතකොට අපිට ඒකේ ස්ටුඩන්ට් කෙනෙක්ගේ performance බලන්න ඕනේ නෝත් අපිට එතෙන්දි කරන්න වෙන්නේ ෆයිල් එක හොයලා ඒක ගන්න වෙනවා. එතකොට ඒක ටිකක් අර කරදරයි manual system එකක් ගත්තොත්. මොකද එතකොට ඒකේ ගොඩක් drawbacks පැත්ත වැඩි. මෙතන ඔයාලට මේක රීඩ් කරලා බලන්න පුළුවන්. මේක වැඩි විස්තර බලා ගන්න ඕනේ නම් ඊළඟට computer based system එකක් ගත්තොත් ඒකෙදි අපි කරන්නේ computer based system එකකේ අදාළ information store කරනවා. එතකොට අපි ගොඩක් වෙලාවට form එකක් use කරලා ඒ data store කරනවා system එකේ. ඊට පස්සේ අපිට ඒක report generate කරන්න, මේ වගේ දේවල් ගොඩක් කරන්න පුළුවන්. අපිට ඕනි දේවල් සර්ච් කරලා ක්වික්ලි හොයාගන්න පුළුවන්. අර කලින් සිස්ටම් එකේ වගේ නෙමෙයි. කම්පියුටර් බේස් සිස්ටම් එකේ අපිට name එක එහෙම නැත්නම් index නේ නම්බර් එක අපි දැන් grade 10 වල access lesson එකේ ඉගෙන ගත්තා වගේ primary keys එක use කරලා ස්ටුඩන්ට් ගේ විස්තර හොයාගන්න පුළුවන්. ඒතර කම්පියුටර් බේස් සිස්ටම් එකක් ගත්තොත් ඒකේ benefit ගොඩක් වැඩි. එතකොට දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් ගෙදර අපි ඡන්දයක් කිට් වෙනකොට අර අපිට ග්‍රාම සේවක මහත්මයා එහෙම නැත්නම් මිස් කෙනෙක් දෙන ඡන්දයට අදාළ ෆෝම් එක ගන්න පුළුවන් මැනුවල් සිස්ටම් එකකට උදාහරණයක් විදිහට. මොකද ඒකදී අපි මැනුවල් ඉන්ෆර්මේෂන් එක කරන්නේ. එතකොට එතන තියෙන ඩ්‍රෝබැක්ස් විදිහට සමහරලාට අපි ඩෙන්ටිටි කාඩ් නම්බර් එක ලියන තැන අපේ නේම් එක ලියවෙන්න පුළුවන්. ඒ වගේ වැරදි වෙන්න පුළුවන්. හැබැයි කම්පියුටර් බේස් සිස්ටම් එකක් ගත්තොත් අපි ඔන්ලයින් ෆෝම් එකක් කරා ෆිල් කරන එක. උදාහරණයක් විදිහට ගත්තොත් අපි Facebook account එකක් හදාද්දී අපි ඔන්ලයින් ෆෝම් එකක් ෆිල් කරන්නේ. ඊමේල් account එකක් හදාද්දී ඔන්ලයින් ෆෝම් එකක් ෆිල් කරන්නේ. එහෙම නැත්නම් අපි කැම්පස් යන ඇප්ලිකේෂන් කැම්පස් වලට අදාළව අපි අදාළ සිලෙක්ට් කරගෙන කැම්පස් එකට ඇප්ලිකේෂන් එක ඔන්ලයින් දාද්දී එතනදී අපි ඒකත් ඔන්ලයින් ෆිල් කරන්නේ. එතකොට අපිට වර්ධින්න තියෙන ප්‍රොබබිලිටි එක අඩුයි. මොකද ඔන්ලයින් ඒ කියන්නේ කම්පියුටර් බේස් සිස්ටම් එකක් යූස් කරනවා නම් මොකද අපි දන්නවා එතනදී අපිට බර්ත්ඩේ එක වගේ එන්ටර් කරන්න තියෙනවා නම් එතනදී යාලා අපිට ඩ්‍රොප් ඩවුන් ලිස්ට් එකක් දෙනවා. එතකොට මාසෙ තෝරන තැන මාසෙ වලින් එකක් තෝරන්න තියෙන්නේ. ඩේට් එක තියෙන තැන ඩේට් එක, ඊයර් එක තියෙන තැන ඊයර් එක. එතකොට ඒකේ වර්ධින්න තියෙන ප්‍රොබබිලිටි එක ගොඩක් අඩුයි. අර ඩේට් එක ටයිප් කරන්න ඕන තැන ඩෙන්ටිටි නම්බර් වගේ දේවල් ටයිප් වෙන එක ගොඩක් දුරට අඩුයි. හරි. එතකොට අපි වෙනම කතා කරමු මෙතන කම්පියුටර් බේස් ඉන්ෆර්මේෂන් සිස්ටම් එකේ ඒත් එක්කම මැනුවල් සිස්ටම් එකේ මේ දෙක අතර තියෙන ඩිෆරන්සස් මොනවද කියන එක කම්පැරිසන් එකක් මෙතන තියෙන්නේ. මෙතන left side එකේ තියෙන කම්පියුටර් බේස් සිස්ටම් එකේ ඉන්ෆර්මේෂන් සිස්ටම් ගැන, දකුණු පැත්තේ තියෙනවා right side එකේ තියෙනවා මැනුවල් සිස්ටම් එක ගැන. මෙතන first එකේ කියන්නේ errors are minimal with data processed by a computer program. computer program එකක් භාවිතයෙන් process කරනකොට errors අඩුයිලු. මොකද ඒක program එකට අනුව run වෙන නිසා errors අඩුයි. හැබැයි manual එකක් ගත්තොත් errors වැඩි වෙන්න පුළුවන්. මොකද මේ දේවල් manually process කරන නිසා. එතකොට computer based system එකක් ගත්තොත් data can be processed more efficiently. data ගොඩක් කාර්යක්ෂම විදිහට process කරන්න පුළුවන් කියලා කියනවා computer based information system එකේ. මොකද ඒක automated program එකක් හරහා අපිට
efficiency complete කරන්න පුළුවන්. දැන් example එකක් විදිහට අපි එක student කෙනෙක්ගේ විස්තර හොයාගන්න එකට අපිට simply පුළුවන් primary key එක type කරලා එයාගේ විස්තර ටික තප්පර ගණනක ඇතුළත හොයාගන්න පුළුවන්. හැබැයි දැන් අපිට manual system එකකින් ඔක හොයාගන්න ගියොත් ඒ file ගොඩ හොයලා එහෙම manually තමයි හොයාගන්න ඕනේ. ඒකට efficiency එක ගොඩක් අඩුයි. ඊට පස්සේ ඊළඟ එක තමයි ඊළඟ benefit එක තමයි large amount of data can be stored in small physical surface. Database software can be used for purpose. ඒ කියන්නේ අපිට data store කරන්න යන්නේ පොඩි physical space එකක් කියන්නේ hard disk එකක් වෙන්න පුළුවන්. ඒක එහෙම නැත්නම් memory chip එකක් වෙන්න පුළුවන්, pen එකක් වෙන්න පුළුවන්. ඒ වගේ එකක අපිට ගොඩක් data store කරන්න පුළුවන්. අපි දන්නවා අපිට ලොකු excel sheet එකක්. excel sheet එකක තියෙන cell ගන්නවා ඔයාලා දන්නවා කොච්චරද කියන එක. අපි ඒක excel පාඩමේදී කතා කරා. ඒතර ඒ වගේ sheet ගොඩක් තියෙන excel workbook එකක් අපිට store කරන්න පුළුවන්. pen එකක. ඒතකොට දැන් අපි දන්නවා ඔය වගේ එකක් print කරලා manual විදිහට අපිට use කරන්න ගියොත් කොච්චර ඉඩ ප්‍රමාණයක් යනවද කියලා අපිට හිතා ගන්න පුළුවන්. සමහරවිට room එකක් වුණත් මදි වෙන්න පුළුවන් මේ වගේ data store කරන්න. එතකොට manual system එකක් ගත්තොත් අපිට යන space එක physical space එක ගොඩක්ම වැඩි. එතකොට ඊළඟ එක තමයි security computer based system එකක් ගත්තොත් security can be ensured with backup and the use of password. අපිට computer based system එකක් ගත්තොත් ඒක security එක වැඩි කරන්න පුළුවන්. මොකද backup තියා ගන්න පුළුවන්. එතකොට අපේ අර එක hard disk එකක් එහෙම නැත්නම් එක pen drive එකක තියෙන data නැති වුණත් තව තැනක copy එකක් තියෙනවා. ඊට පස්සේ ඒවා තව කෙනෙකුට access කරන්න බැරි වෙන password දාන්න පුළුවන්. එහෙම නැත්නම් encrypt කරන්න පුළුවන්. encrypt කරනවා කියලා කියන්නේ අපිට ඒ data බලා ගන්න බැරි වෙන විදිහට convert කරන්න පුළුවන් වෙන code system එකකට. එතකොට ඒක decrypt කරලා අපිට ඒ අපි encrypt කරපු එකේ මොන හරි code එකක් use කරලා decrypt කරලා අපිට ඒක අපිට විතරක් බලා ගන්න පුළුවන් වෙන විදිහට හදන්න පුළුවන්. එතකොට කවුරු හරි කෙනෙක් ඒක hack කරත් ඒ data හොරෙන් access කරලා ගත්තත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. encrypt කරලා තියෙන නිසා බලා ගන්න බෑ. එතකොට ඒක decrypt කරන්න දන්නේ වුණ විතරයි ඒ අදාළ key එක use කරලා ඒක decrypt කරන්න දන්නේ. එතකොට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට මේ වගේ benefit තියෙනවා computer based system එකේ. එතකොට manual system එකක් ගත්තොත් ඒක අපි දන්නවා file ටිකක් cupboard එකක දාලා තියෙද්දි ඒක ඕන කෙනෙකුට හොරෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ගින්නක් වගේ දෙයක් ඇති වෙනවා, fire එකක්, flood එකක් වගේ දෙයක් වුණොත් ඒ දේවල් data නැති වෙන්න පුළුවන්. ඒත් එක්කම ඔය සතුන්ගෙන් මීයෝ කරපොත් ඒ වගේ සතුන්ගෙන් මේ වගේ දේවල් වලට හානි වෙන්න පුළුවන්. අනිත් එක backup එකක් තියාගන්නත් අමාරුයි. file ටිකට වෙනම photocopy ගහලා. එතකොට ඒකට අර වගේම තව space එකක් යනවා. මේ වගේ දෙයක් අපිට store කරගන්න ගියොත්. එතකොට අන්න එතන ඒ drawback එකක් තියෙනවා manual system එක ගත්තොත්. එතකොට අපිට data update කරන්න ඒත් එක්කම අලුතෙන් data add කරන්න. එතකොට මේ වගේ දේවල් ගත්තොත් ඒවත් computer based system එක ගොඩක් ලේසි. manual system එකක් ගත්තොත් ඒවත් කරන්න efficiency එක ගොඩක් අඩුයි. වැඩි කාලයක් යනවා, වැඩි space එකක් යනවා. එතකොට මේ වගේ drawbacks තියෙනවා manual system එකේ. එතකොට ඔයාලට මේකදී exam එකේදී අහුවොත් computer based system, information system එකයි manual system එකයි compare කරන්න කියලා මේ කරුණු වලින් ඔයාලට පුළුවන් ඒ දෙක complete කරගන්න. මොකද මේකදී එතකොට ඔයාලට essay question එක අහන්නත් පුළුවන්, නැත්නම් MCQ වගේ question එක අහන්නත් පුළුවන්. එතකොට මේ දේවල් ගැන ඔයාලට idea එකක් තියෙනවා. මේව by heart කරන්න ඕනේ නැහැ. මේ දේවල් ගැන idea එකක් තියෙනවා නම් ඔයාලට easily ඒ වගේ question එකකට ලකුණු ගන්න පුළුවන්. හරි, ඊළඟට අපි ඊළඟ වීඩියෝ එකකින් එහෙනම් discuss කරමු system development processes ගැන. මේ වීඩියෝ එකේ මොනවා හරි doubt එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp support service එක use කරන්න. ඒක premium service එකක්. ඒත් එක්කම Ninaro class එකත් ඔයාලට join වෙනවා. ඔයාලට පුළුවන් totally free ඒ service එක use කරන්න. ඒත් එක්කම ඊළඟ දවසේ ඔයාලට මේ lesson එකට අදාළ viva test එකට participate වෙන්න පුළුවන් අපේ Ninaro students ලාට live session එකේදී. එතකොට ඔයාලට පුළුවන් මේකට අදාළ viva session එකට participate වෙලා ඔයාලට මේ දේවල් කොහොමද තේරුම් ගත්තේ, මොනවා හරි අඩුපාඩු තියෙනවද, මේ දේවල් හදාගෙන ඔයාලට question එකට ලේසියම උත්තර ලියන විදිය ගැන idea එකක් ගන්න පුළුවන්. 90+ A+ result එකට යන්න path එක හදාගන්න පුළුවන්. ඒතර අනිත් students ලාට පුළුවන් අපේ Ninaro class එකත් එක්ක join වෙලා මේ benefit ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට ඉංග්‍රීසි හදා ගන්න ඕන නම් අපේ රේන්බෝ ඉංග්‍රීසි මාස්ටර් කෝස් එකත් එක්ක join වෙන්න පුළුවන්. රේන්බෝ ටීචර් පැක් එක යන්න ගන්න ඕනේ නම් අපේ ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ වෙන hotline එකට ඔයාලට contact කරන්න පුළුවන්. මේ විදිහට දේවලුත් මතක් කරන ගමන් එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරමු. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.